හායි යාළුවනේ, මගේ යාළුවෝ සියලු දෙනාටම ආයුබෝවන් සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරමින් තවත් අලුත් මලුත් වීඩියෝ එකක් අරගෙන තමයි ඔයාලා අතරට ආවේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලාත් ආදරණීය මතක් කිරීමක් කරන ගමන්ම අපි යන් යාළුවේ මේ අරන් ආපු වීඩියෝ එක බලන්න. මේ අරන් ආපු වීඩියෝ එක ඔයාලට කියන්න හදන්නේ බස්නාහිර පළාතේ කොළඹ දිස්ත්‍රික්කයේ කොළඹ 5 විජය කුමාරතුංග මාවතේ තියෙන සොඳුරු නිවසක් සහිත අනර්ඝ ඉඩමක් ගැන තමයි. නාගරික පහසුකම් වලට ආසන්නව වුවද නිදහස් නිಷ್කලංක ආරක්ෂිත සාමකාමී වටපිටාවක් සහිත ජීවත් වීමට සුදුසු ප්‍රදේශයක් කියලා මට ඔයාලට මේ ප්‍රදේශය හඳුන්වා දෙන්න පුළුවන්. තුන් පැත්තකින් තාප්පකින් වට වුණු පර්චස් 10.5කින් පමණ මෙම අනර්ඝ ඉඩම සමන්විත වෙලා තියෙනවා. නිවසට පිවිසීමට අඩි 20ක පමණ පළලකින් යුතු මාර්ග ප්‍රවේශයක් ඇති අතර වාහන දෙකක් පමණ ගාල් කිරීමට හැකි ඉඩකඩක්ද මෙහි පවතිනවා. තවද නිරවුල් ඔප්පු සහ සියලුම නීතිමය ලියකියවිලිද මෙම ඉඩම සතුව පවතිනවා කියලත් ඔයාලට දැනුම් දීමක් කරනවා. තවද මෙම ඉඩමෙහි පදිංචියට ඉතාමත් සුදුසු තත්ත්වයේ පවතින පැරණි අලංකාර නිවසක් ඇති අතර නිවසට කිසිදු වටිනාකමක් අය නොකර ඉඩමේ වටිනාකමට පමණක් අලෙවි කරනවා කියලත් දැනුම් දීමක් කරනවා. ඉතින් යාළුවනේ මේ අනර්ඝ ඉඩමේ ඇති සොඳුරු නිවස ගත් කල සාලයක්, නිදන කාමර දෙකක්, නාන කාමරයක් හා මුළුතැන් ගෙයකින්ද සමන්විත වෙලා තියෙනවා. තවද මෙම සොඳුරු නිවස මසකට රුපියල් 70,000ක් වැනි මුදලකට රෙන්ට් අවුට් කරලා තියෙන කියලත් ඔයාලට මතක් කිරීමක් කරනවා. සියලු නාගරික පහසුකම් වලට ආසන්නව ඇති මෙම අනර්ඝ ඉඩමේ සිට මාර්ග අංක 138 නුගේගොඩ පිටකොටුව බස් පාට මීටර් 100ක්ද නුගේගොඩට කිලෝමීටර් 1.5ක්ද කොළඹට කිලෝමීටර් 6ක්ද වශයෙන් දුර සීමාවකින් සමන්විත වෙලා තියෙනවා. ප්‍රසිද්ධ ජාතික හා ජාත්‍යන්තර පාසල්, සාප්පු සංකීර්ණ හා සුපිරි වෙළඳසැල්, බැංකු සහ රෝහල් පහසුකම් ඇතුළු සියලු නාගරික සේවාවන් සඳහා ඉතාමත් ඉක්මනින්ම පිවිසීමේ හැකියාවක්ද මේ අනර්ඝ ඉඩමේ ඉඳලා පවතිනවා. එහෙමනම් යාළුවේ නිවසට කිසිදු වටිනාකමක් අය නොකර ඉඩමේ වටිනාකමට පමණක් මෙම ඉඩමේ පර්චේස් එකක් 47,000,000 වැනි මුදලකට අලෙවි කිරීමට බලාපොරොත්තු වෙන සිටින අතර මිල ගණන් සාකච්ඡා කරලා වෙනස් කරගන්න පුළුවන් කියලා දැනුම් දීමක් කරනවා. එහෙමනම් යාළුවේ ඔයාලා හොය හොය හිටිය පදිංචියට ගැලපෙන මෙවැනි සුන්දර තැනක් නම් ඔයා මේ නිවස සහිත අනර්ඝ ඉඩම මිලදී ගන්නවා නම් තිරේ දිස් වෙන ෆෝන් නම්බරයට කෝල් එකක් දීලා ඔයාට අවශ්‍ය සියලුම විස්තර ලබා ගැනීමේ හැකියාවක් පවතිනවා. එහෙමනම් මේ සොඳුරු නිවස සහිත අනර්ඝ ඉඩම මිලදී ගන්නවාට වාසනාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලට බෙහෙවින්ම ස්තුතිවන්ත වන ගමන් ආයෙත් මේ වෙනම වීඩියෝ එකක් අරගෙන ඔයාලා අතරට එනකන් අදට නවතිනවා ගිහිල්ලා එන්නම්. සියලු දෙනාට ජයෙන් ජයම වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.